දෙවෙනි පාරටත් කොණ්ඩේ ගහේ. ලොකෝ ඒක නම් පට්ටෝයි. ගයිස් ඔන්න එහෙනම් අද අපි ඇටට ඊළඟ වීඩියෝ එක ගහන්න යන ගමන් ඉන්නේ. ඔන්න තිල්නගේ වැඩ කියන්නේ ආයේ තිල්න මෙලෝ රහන්න වැඩක් කරන්න ගිහපුවම බඩු අමතක කරලා යන්නේ. පේනවනේ ඉතින් වැඩක් කරන්න ගිහිල්ලා අපි ආයේ මගට ගිහිල්ලා ආයෙ එනවා. මේ පේනවනේ ඈ වැඩක් නෑ. ඔය කතා කරලා වැඩක් නෑ. ඔය කාට කියන්නේද ඉතින්? වැඩ කරන්න යනවා. දැන් අමතක වුණේ මොකද්ද? කෙටේරියයි පිහියයි. පිහියයි කෙටේරියයි කාගේද ඔයාගේ? ඉතින්? ඔයා දැනගන්න එපා එක්කන්න. ඒක හරි කියලා. දැන් මං මගේ වුණාට ඔයා කියන්න එපා ඔයාට ඕන කියලා. ඔයා කිව්වේ නෑ මට. ඔව් මං කලින් කියලා තිබ්බේ. මං හිතුවේ ඔයා කැමරාව ඩ්‍රෝන් එක ඔක්කොම ගන්නකොට මං හිතුවේ ඒකත් ගන්න ඇති කියලා ඔයා. ඔව්. පේනවනේ ඒ මදිවට සදෙව් නෑ. වීඩියෝ ගහන ගමන් ඒ සදෙව් නෑ. ඔව්. හරි. සදෙව්ගේ කලිසම ගෙනල්ලා නෑ. අරගෙන සදෙව් කලිසම ගෙනල්ලා නෑ. ඒ මදිවට සදෙව් මේ වීඩියෝ ගහන්න එනකොට සදෙව් නෑ. මගුල් ගෙවල් වල මගුල් ගෙවල් වලයි ඊට පස්සේ ඇස්ටෝන් පාටි වල. බිග් ගර්ල් පාටි වලයි ඊට පස්සේ දෙවෙනි මනමාල නෙවෙයි සිරිසිරි මනමාලටත් දැන් ආරාධනා ලැබිලා තියෙන්නේ. සදෙව් තනිකර දැන් මේ විජේ කුමාරතුංග වෙලා තියෙන්නේ. ඔව්, පේනවනේ අර. පේනවනේ අර. ඉන්න විදිය අර. හේමාල් වගේ. හේමාල්. හරියට හේමාල් වගේ. ඈ? සදෙව් ඇත්තටම කොහෙද ගිහිල්ලා හිටියේ? නුවර අම්මට සිරි. නුවර කොහෙද? මේ මොකද සීන් එක? ඉතින් අලුත් වීඩියෝ එක අමුතු වීඩියෝ එකක් වෙන්නේ. ඒක කට්ටිය කිව්වා ගොඩක් ගැට වෙනස් කරන්න කියලා. ඒ හින්දා අපි පොඩ්ඩක් වෙනම විදියකට ගහන්න යන්නේ මේක. මේක වැදි පැත්තටත් බරයි ටිකක්. වැදි පැත්තට කියන්නේ ආදිවාසීන් පැත්තට. හැබැයි ආදිවාසීන්ගෙනුත් නෙමෙයි ඒ විදියට තමයි යන්නේ. අපේ වීරයා ඉන්නවා. කවුද යම රජුරු විදියට ඉන්නවා වීරයා. අපාය කොටසකුත් යනවා. ඉතින් බලමු. අපි මග දිගට කෑලි දාමුනේ. ඔව් ඔව්. අපි වීඩියෝ එක ඔයාලට පෙන්නන්නම්. හැබැයි මේක ටිකක් නෙමෙයි ලොකු වෙනස්ම වෙනස් වීඩියෝ එකක්. හැබැයි මේ වීඩියෝ එකේ ගොඩක් දේවල් හිතන්න පතන්න නේ මේ සමාජයේ වෙන දේවල් ඈ. ගොඩක් ගහනවා. ඒ කියන්නේ සමාජයේ වෙන දේවල් තමයි තියෙන්නේ ගොඩක්. එහෙනම් අපි වීඩියෝ එකේ සදෙව්ට පොඩ්ඩක් කතා කරන්න කියන්නකෝ. සදෙව්. සදෙව් ඔයා කතා කරන්න. අපේ කැමරාමන් ඉන්නවා ඊට අමතරව. ඔව්. කතා කරා පොල්ල ගත්තා කතා කරා. මේ ඉන්නවනේ මේ පහුගිය කාලෙම කැමරාමන්. කැමරාමන් කතා කරා කතා කරා. මං දිහා බලන්න. එහෙම සෙට් බං. ටිකක් අල්ලන් ඉන්න වෙනවා. ඉතින් මේකට කම්බියක් දැම්මේ. ආ ආ තියෙනවා මේ කම්බි මේ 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 කොට කම්බි නේ ඔව්. ආ කිමලි. ඒක ඕක හිටිනවද උන්? මේක දැන් කම්බි දෙකක් මම මෙතන දැම්මා. බැන්දන හරිනේ. ඔව් ඒතකොට පෙරලා දෙන්නේ. ඔයාලා අපේ අර මේ පොත් රාක්කේ තියෙන කම්බි ඔක එක කරලා බලන්න. බලන්න. අපි පොත් රාක්කේ තියෙන කම්බි එක කරලා බලන්න. පොත් රාක්කේ. ඔව් ඔව් ඔතන. අන්නේ හරකා. අමු මියා. ගොම්මල කවුද? මේ ඔහොම කියලා පාරින් එක පොඩ්ඩක් කියලා. මේ අරක කෝ ජුවලරි මේ චරිතේ හරි වියදම් ඉතින් මේ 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 අපිට මේ ඇත්තට අර මේ වියදම් වෙන්න. මුගේ රෑට වීඩියෝ ගහනකොට වියදම් නේ මාරි බිස්කට් එක. මාරි බිස්කට් එකත් ඒක. කොහෙ මේ කොහෙ කොහෙද බිස්කට් කොහෙද බිස්කට් මල්ල ඔය නෑ. නෑ කේක් ගන්න එක වීඩියෝ රජා හාමතේටයි යමු එකයිද වෙලාව? ඈ? වෙලාව දැන් එකට විතර ඇති. ඔව්. තවත් ටිකක් තියෙනවා මේක ඉවර කරන්න. කන්නේ දැන් පොත්තද දෙන මොනවද දෙන්නේ? රෑට කන්න දුන්නා රෑට දැන් කන්න දුන්නේ මොන එකද? රයිස් එක. රයිස් ටිකක් දුන්නා. ඒව දුන්නා. ඒවා වීඩියෝ එක ගන්න කොහෙද? රොටියක් ෆෝන් එකේ බැටරි තිබ්බේ නෑ නේද? ඔය මිනිස්සු තනි කර ඉන්න පෝලිං වල දුන්නේ. මේ හැබැයි ආතල් එක ඈ. වෙන මොකටවත් නෙමෙයි. වෙන මොකටවත් නෙමෙයි ආතල් එක. ඒක නෑ මේ ආතල් එක. ඉනාවියා. ඉනා වෙන්නේ තේරෙන්නේ ආ දැන් දෙන්න සදුබ සදු දිහා බලන්න. වෙලාවට ඔය ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. දෙවෙනි පාරටත් කොණ්ඩේ ගහේ. ලොකෝ ඒක නම් පට්ටෝයි. ඇයි එහෙම නවනිංගිරා වැඩ කරන්නේ? කුජිතයි නේද?.